ගොස් ඇරල වූ හසඟම එදා රෑ ඔබ ඇරලවන්නට ගිය මොහොත දෝතින් වැරෙන් ඇද මා සුරත ඔබ මා ඇදගත් අයුරු ඒ සිහින මායා බුබුලට ඔබ ඇඳ සිට හැවලූ ඒ කළු දූල ඇඳ මත වූ අයුරු සිහිවත දැනේ නැහැ තුඩඟට මීරිම සුවඳ දාසක් ඈත සීත රටක මදදුරු මායා යහන් ගැබකින් පිවිසෙන සාදේ කෙළවරක හිඳ ඔබ මට කැවූ හිම කිරම පතෙහි මුදු ස්ට්‍රෝබෙරි සුවඳ ඉපිලෙයි තවම සීතල ලවන් විත්වල යුගාන්තේ අජන්තා නිශාන්තේ අරවින්දට හමු වූ විදුලිය දහර මංගලිකා සැවුලුගල අනිදා 6ටත් 7ටත් අතරේ ගිවිසුවද හමුවන්න ඔවුනුන් යළි හමු වීද කියා නැත. විකුම් සිය පවා අපහට. සුජීව සිරිමෙවන්ගේ සිහිනයක දුටු අමුතු රෝස පාට කවි පොතේ ගොස් ඇරලූ හසඟම තමයි ඔබ දැන් රස විඳි.